සුබ දවසක් කියලා පිළිගන්න අද අපි ටික් යාලෝ හැමෝම KHP Bros YouTube channel එකට. අද මම ඔයගලන්ට app review එකක් තමයි ගේන්නේ. මේ app එකෙන් ඔයගලන්ගේ ළඟටම favorite apps ටික ගෙන්න ගන්නවා. අපි එහෙනම් දැන් වීඩියෝ එකට යමු. හරි මේකෙදී ඔයගලන්ට කරන්න තියෙන්නේ Play Store එකේ app එකක් දාගන්න ඕනේ floating toolbox assistive touch කියලා. මේක ඔයගලන්ගේ reviews වෙන්නේ නැති 4.4ක් තියෙනවා 100,000 downloads උත් තියෙනවා. එතන අපි දැන් මේක install කරලා බලමු පාවිච්චි කරන ඉඳිය. ඔයගලන්ට යාළුවනේ පේනවා ඇති ඒක 3.4 MB පොඩි ඩවන්ලෝඩ් සයිස් ඇති එක නිසා ගලන්න මේ ඉක්මනටම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි යාළුවනේ අපි දැන් මේක ඕපන් කරලා බලමු. හරි යාළුවනේ මෙතන ඔයගලන්ට කීපයක්ම තියෙනවා enable කරන්න. මෙතන enable toolbox කියලා උඩම තියෙනවා. ඒක ක්ලික් කරාම මෙතන ඊපස්සේ මේ වගේ පේජ් එකේ එතන ඔයගලට allow කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි back දෙමු. ඊට back කරාට පස්සේ මෙන්න එහෙම ඔයගලන්ට පේන ඇති මෙන්න එහෙම පොඩි tool box එක. එතන මේක start on boot කියන එකත් ක්ලික් කරමු. එතකොට මෙතන එතන change toolbox color කියලා තියෙනවා මෙතන යට. ඒක ක්ලික් කරාම ඔයගලන්ට ඕන පාටක් මෙතන දාන්න පුළුවන්. රතු පාට නැත්නම් රෝස පාට ඔන්නෝම අපි චේන්ජ් කලා දෙකල් දැම්මුවත් මෙතන ඔයගලන්ට ක්ලික් කරාම පේන ඇති මේකේ අර යට පින්ක් කලර් නම් හරි මෙතන අපි මෙතන සිලෙක්ට් ඇප්ස් කියලා තියෙනවා. මෙතන තමයි ගොඩක්ම ඉම්පෝටන්ට් දේ. මෙතන ඔයගලන්ට ඕන ඇප් එකක් තෝරගන්න. අපි මෙතන ඇප්ස් පොඩ්ඩක් තෝරගෙන යමු. හරි යාළුවනේ මෙතන ඇප්ස් ටිකක් තෝරගත්තා. දැන් දැක්කද යාළුවනේ අපිට මෙතන එකන ඔගලගේ අවශ්‍ය මැප්ස් ටික මෙතන සිලෙක්ට් කරන්න පුළුවන්. මෙතන අපි සමහර ඒවා ඩීසෙලෙක්ට් කරමු. ඒ කියන්නේ අවශ්‍ය මැප්ස් ටික විතරක් ඕන ඔයගලට සිලෙක්ට් කරමු. කැල්කියුලේටර්, කැලෙන්ඩර්, කැමරා. ඒ කියන්නේ ඒක ක්ලික් කරපු සැනින් ඔක්කොම එනවා ඉක්මනට. දැන් මෙතන අපි උදාහරණයක් ගත්තොත් මෙතන Brave browser එක. මෙතන අපි කැල්කියුලේටර් ක්ලික් කරොත් දැක්කද යාළුවෝ? ක්ලික් කරපු ගමන්ම ඒ ඇප් එකට අපි ට්‍රාන්ස්ෆර් වෙනවා. දැන් බැක් කරමු. දැන් ඔයගලන්ට මෙතන අන්ලිමිටඩ් ඕන ගාන ඇප්ස් දාගන්න පුළුවන්. මෙතන ඔන් කරලා මෙතන ආයෙත් සෙටින්ග්ස් ගිහිල්ලා බලුවොත් මෙතන ඔයගලන්ට මේකේ පාටත් වෙනස් කරන්න පුළුවන්. මේකේ change floating icon color. දැන් මෙතන pick color කියලා දෙමු. ඊට මෙතන රතු පාට අපි දුන්නොත් change color කියලා දැක්කද යාළුවනේ? මෙතන මේක ඔයගලන්ට හොඳට පේනවානේ. අපි මේ ක්ලික් කරමු පොඩ්ඩේ. change floating icon color pick color කියලා මේ ක්ලික් කරමු. change color කියලා දෙමු. ඊට එතනින් back වෙමු. ඊට පස්සේ මෙතන ආයි change toolbox color කියන එක ඔයගලන්ට green ඔන්නම ඕන color එකක් දීලා change color කියලා දීලා back වෙමු. දැන් පේනවා ඇති යාළුවන්ට මේක green color වෙලා තියෙනවා. මෙතන ඔයගලන්ට ගොඩක් ලේසි. එතකොට දැන් යාළුවන්ට apps හොයන්න ඕනේ. දැන් සමහර වෙලාවට සමහර යාළුවන්ට apps 400ක් apps 300ක් තියෙනවා ඇති මගේ වගේ. එතකොට මේක ක්ලික් කරලා ඕන app එකකට ඉක්මනට යන්න පුළුවන්. අවශ්‍ය map ටික විතරක් මෙතෙන්ද දාගන්න පුළුවන්. ඒ කියන්නේ YouTube, Play Store, Facebook, Twitter එන්නේ ඒ වගේ apps ටික මෙතන දාගන්න පුළුවන් යාළුවනේ ඔයගලන්ට. thank you යාළුවනේ මේ වීඩියෝ එකට join වුණාට. ඔයගොල්ලන් මේ වීඩියෝ එක මොනවාරි ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ like පාරක් දාලා අමතක කරන්න එපා. මටත් subscribe කරන්න. thank you මේ වීඩියෝ එකට join වුණාට. අපි ඊළඟ සැරේ හම්බ වෙමු අලුත් tech වීඩියෝ එකක් එක්ක. bye